නංගි මොකද එකපාරට උනේ? අක්කේ එකපාරට උනේ? නෑ හොඳට හිටියා අක්කේ. ඊයේත් මං බත් බෙදලා දීලා මම නෑ ඊයේ හවසත් හොඳට හිටියේ. මමමයි මගේ මේ අත් දෙකින්මයි අක්කේ බත් ටික බෙදලා දුන්නේ මාමට. බත් ටික බෙදලා දීලා මං ඒත් කිව්වා මේ තනි පන්ගලෙම යන්න එපා සනීපත් නෑ නේද ඔයාට කියලා. ඊට පස්සේ කිව්වා ඉතින් ඊට පස්සේ ඒත් කිව්වා උඹ වුණාට වඩා මං ගැන බය වෙනවා වැඩි බං. එහෙම කියලාත් කිව්වා. ඒත් මං කිව්වා උඹ තනියම මොනවා හරි වුණොත් කවුරුත් නෑ කියලා. ඇහුවේ නෑ ඉතින්. නෑ ඉතින් අම්මා තාත්තා නැති දවස්වල ඉඳන් හැදුවේ වැඩුවේ මාමනේ. ආ මල්ලි ඉන්න. අක්කේ මේ මම අර මිනිස්සුන් හඬ කතා කරන්න මං ගිහින් එන්නද අක්කේ? අනේ අනේ බලන්නකො ඉන්න ලස්සනයි එනකන් හිටියේ නැත්තේ. වතුර බුරක්වත් දී ගන්න බැරි වුණා නේ. ඉතින් දැන් ඉඳලා වැඩක් තියෙනවද අනේ? අපි ඉඳලා වැඩක් නෑනේ දැන් අයියෝ. වතුර බුරක්වත් දී ගන්න බැරි වුණා නේ. හැමදේම හම්බ කරලා මෙයාට තමයි හැමදේම අන්තිම කාලේ හරි මං බලා ගන්නවා කියලා හිතාගෙන හිටියේ. ඒ වුණාට මෙයා ගියානේ දාලා හැමදේම කන්නද බොන්නද බේත් එකේ පවා හැම දෙයක්ම කරන්න හිටියේ මෙයාට තමයි. අනේ කතා කරන්නකෝ. අනේ කතා කරන්නකෝ යන්න එපා. අනේ වහන්න යන්න යන්න එනවා වහන්න නම් එපා. අනේ මේක වහන්න එපා ගෙනියන්න එන්න බෑ. අනේ ගෙනියන්න එපා කියන්නකෝ. අනේ කතා කරන්න අනේ නැගිටින්නකෝ. නැගිටින්න කියන්නකෝ. අයියෝ ඇයි දෙයියනේ. අයියෝ.